අලුත්ම Windows 11 ඉන්ටර්නෙට් එක නැතුව supported hardware නැතුව try කරමු. සාදරයෙන් පිළිගන්නවා තවත් ඉන්ට්‍රස්ටිං වීඩියෝ එකකට. Windows 11 ඇවිල්ලා තියෙනවා. අපි කවුරුත් ආසයි අලුත් OS එක try කරන්න. ඉතින් PC Gadget channel එකෙන් මම කිව්වා අපි Windows 11 වලට යන කට්ටිය ටිකක් බලන්න මොන විදිහටද මේක තියෙන්නේ දැම්ම යන්න එපා කියන idea එක දුන්නා. ඉතින් තවමත් මගේ PC එකේ Windows 10 මම පාවිච්චි කරන්නේ. මොකද ගොඩක් issues තාමත් තියෙනවා සාමාන්‍යයෙන් මට අදාළ වෙන. සාමාන්‍ය user කෙනෙකුට අදාළ වෙන්නේ නැති. හැබැයි අපි හැමෝම කැමති Windows 11 ටිකක් try කරලා බලන්න මේ අලුත් OS එක. ඉතින් මෙතනදී limitations තියෙනවා. මේ limitations තමයි එකක් අපි support කරන්නේ නැති hardware තියෙනවා නම් වගේ processor එක විශේෂයෙන්ම 8 gen වලින් පල්ලෙහා නම් තියෙනවා. වට Windows 11 දාන්න බැරි කතන්දරයක් තියෙනවා Ryzen 2nd generation එකෙන් පල්ලෙහා දේවල් වලට. ඉතින් කොහොම වුණත් ඕනම PC එකක් තියාගෙන ඉන්න කෙනෙක් මට මතකයි Windows 7 එද්දි ඒ hardware support කරන්නේ නැති විශේෂයෙන්ම visual effects support කරන්නේ නැති දේවල් එක්ක මම දාලා අලුත්ම Windows 7 දාගෙන try කරා වැඩ කරන්න පුළුවන්ද කියලා. ඉතින් කොහොම වෙතත් අද කතා කරන්න යන්නේ Windows 11 ලේසියෙන්ම දාගන්නේ කොහොමද කියලා. ඉතින් මෙන්න මේ ලේසි කතන්දරයට එද්දී Windows 11 වල තියෙන ලොකුම ප්‍රශ්නේ තමයි අලුත්ම Windows 11 ISO එකක් 2021 දී රිලීස් කරපු නෙවෙයි 2022 අලුත්ම iOS එකක් GB 4ක් විතර වෙන්නේ. මේක ඩවුන්ලෝඩ් කරගත්තට පස්සේ Windows 11 Professional වෙන්න පුළුවන්, Windows 11 Home වෙන්න පුළුවන්. ඔයාට මෙතනදී ඉන්ටර්නෙට් කනෙක්ෂන් එකක් අනිවාර්යයෙන්ම ඕන වෙනවා. user account එකක් හදලා මේ installation එක කරන්න. ඉතින් සාමාන්‍යයෙන් Windows install කරද්දී මේක හරි කරදරයක්. මොකද ඔයාට සිද්ධ වෙනවා Outlook account එකක් හදන්න තවදුරටත් local account එකක් හදලා නිකන් user account එකක් හදලා අපිට යන්න බෑ. අපිට Outlook එහෙම නැත්නම් Microsoft ආයතනයේ ලබා දෙන account එකක් තියෙන්න ඕනේ. free email එකක් හදාගෙන ඒකෙන් තමයි login වෙලා අපේ දේවල් ටික ඉදිරියට කරන් යන්න ඕනේ. ඉතින් මෙන්න මේ නිසා ගොඩක් වෙලාවට ගැටලු ඇති වෙනවා මේක install කරද්දී ලොකු process එකක් යනවා. ඒ වගේම තමයි මෙන්න මේ internet එක අනිවාර්ය නිසා සමහර විට ඔයා download කරපු ISO එක ඔයා ඉල්ලගත්ත ISO එක පරණයි නම් අලුත්ම updates උත් download වෙලා තමයි ඊළඟ step එකට මේක install වෙන්න පටන් ගන්නෙ. ඉතින් මෙන්න මේ ප්‍රශ්න තියෙනවා නම් ඒ වගේම Windows 11 පාවිච්චි කරන්න ආසයි නම් try කරන්න ආසයි නම් මේ තියෙන්නේ ඔයාට බොහොම ලේසියෙන්ම Windows 11 bootable drive එකක් හදාගන්න විදිහ. පළවෙනි step එක තමයි ඔයගොල්ලන්ට ISO file එක ඔයා කැමති OS එකේ download කරගන්න එක. ඉතින් Windows 11 වලට ඔයගොල්ලන්ට පුළුවන් download Windows 11 ISO කියලා Google search එකක් දැම්මට පස්සේ Microsoft site එකට ගිහිල්ලා එතනින් Windows 11 ISO එක තුන්වෙනි option එක download කරගන්න. ඉතින් මේක ඔයගොල්ලන්ට පැහැදිලි නැත්නම් මේ ගැන ලියපු article එක පල්ල description එකේ තියෙනවා step by step links එක. ගිහිල්ලා ඔයගොල්ලන්ට බලන්න පුළුවන්. මේ විදිහට ඔයගොල්ලෝ Windows ISO එක download කරගත්තට පස්සේ ඔයගොල්ලෝ download Rufus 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 කියලා search කරන්න. මෙතනදී rufus.ie කියන website එකට ඔයගොල්ලෝ යනවා. මෙතනින් ඔයගොල්ලෝ download කරගන්න ඕනේ Rufus අලුත්ම version එක. මෙතනදී නම් 3.21. ඒකෙත් අපිට portable version එක තියෙනවා download කරගන්න. එතකොට install කරන්න ඕනේ නැහැ. කෙලින්ම click කරලා ඔයගොල්ලන්ට මේක use කරන්න පුළුවන්. මේ විදිහට Rufus download කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් මේක open කරගන්න. මෙතනදී අපිට අවශ්‍ය වෙනවා pen drive එකක්. අපි මේ pen drive එක connect කරගෙන මෙතනදී දෙවෙනි option එක boot selection එක ISO image එක select කරගන්න ඕනේ. ඉතින් මෙන්න මේ select කියන තැනට ගිහිල්ලා ඔයගොල්ලන්ට පුළුවන් ඔයාගේ Windows 11 ISO එක select කරලා දෙන්න. මේ select කරාට පස්සේ ඔයගොල්ලන්ට ඊළඟට තියෙනවා මේක image option එක. මේක standard විදිහටම තියන්න වෙනස් කරන්න අවශ්‍ය නැහැ. partition scheme එකත් GPT. දැන් start කියන button එක click කරාම ඔයාට එනවා options. පළවෙනි දේ තමයි 4GB RAM තියෙන secure boot එහෙම නැත්නම් TPM එක අවශ්‍යද කියන check එක මෙතනදී අයින් කරන්න පුළුවන්. ඒ වගේම තමයි දෙවෙනි එක online Microsoft account එකක් අවශ්‍යද කියන requirement එකත් මෙතනදී අපිට Windows 11 වලින් අයින් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ option දෙකම අයින් කරාට පස්සේ අපිට තව දුරටත් streamline කරන්න පුළුවන්. මෙන්න මේ නමින් account එකක් හදන්න, user කියන නමින් account එකක් හදන්න කියලාත් අපිට දෙන්න පුළුවන්. ඒ වගේම තමයි data collection එක, privacy questions ටිකක් අහනවා Windows 11 වලදී. මේකත් අපිට skip කරන්න පුළුවන්. ඉතින් මෙන්න මේ විදිහට settings ටික හදාගත්තට පස්සේ ඔයගොල්ලන්ට පුළුවන් වෙනවා ඔයාගේ pen එකට මේ modify කරපු Windows 11 OS එක bootable විදිහට
හදාගන්න ප්‍රපයා කරගන්න මේ හරහා ඔයාට පුළුවන් ඔයාගේ non supported 4GB RAM උනක් තියෙන සිස්ටම් එකකට Windows 11 install කරලා try කරන්න. ඒ වගේම ඉන්ටර්නෙට් එක අවශ්‍ය වෙන්නේ නැහැ. ඔයාට Windows install කරගන්න පහසුවෙන්ම පුළුවන් වෙනවා. ඉතින් එහෙමනම් Rufus කියලා කියන්නේ ඔයාට Windows XP වෙන්න පුළුවන්, Windows 10 වෙන්න පුළුවන්, Windows 11 වගේම Linux උනත් ඕනම software එකක් ඔයාට bootable drive එකක් විදියට හදන්න උදව් කරන software එකක්. මේක free. ඉතින් මේ software එක ගැන දැනගෙන හිටියේ නැත්නම් අනිවාර්යයෙන්ම download කරලා තියාගන්න. ඔයා ISO file ටිකත් එක්ක මේ වගේ එකක් තියාගන්නවා නම් එහෙම නැත්නම් ඕනම කෙනෙක්ගෙන් මේ ISO file එකක් ඉල්ලගෙන ඔයාට bootable pen drive එකක් බොහොම ලේසියෙන්ම හදාගෙන අර hardware limitations අයින් කරලා ඒ වගේම account එකක් හදන registration process එක අයින් කරලා දැන් මේ හරහා ඔයාට bootable drive එකක් හදා ගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ ගැන ඔයාගේ අදහස් අනිවාර්යෙන් පල්ලෙහා comment section එකේ දාන්න. subscribe කරලා නැත්නම් subscribe කරන්න. හම්බෙමු තවත් වීඩියෝ එකකින්.